දැක්ක ගමන් මොකද හිතුනේ? පිටසක්වල යානයක් කියලාද? නෑ නෑ. මේක ලෝක ප්‍රකට සුපර් කාර් නිෂ්පාදකයෙක් වෙන ඇස්ටන් මාටින් සමාගම සහ ප්‍රංශයේ බ්‍රව් සුපීරියර් කියන සුපර් බයික් නිෂ්පාදන සමාගම එකතු වෙලා හදපු AMB 001 Pro කියන හයිපර් බයික් එක. මුලින්ම මේකේ ලුක් එක ගැන බැලුවොත් අපි කොයි කාටත් බයික් එකක් කිව්වම ඇහැට හුරු පෙනුමක් නෙවෙයි මේකේ තියෙන්නේ. ඇස්ටන් මාටින් සමාගමේ සුප්‍රකට වැල්කරි හයිපර් කාර් එකේ ලුක් එක ආදේශ කරලා සම්පූර්ණයෙන්ම කාබන් ෆයිබර් වලින් හදපු හුළඟ කපාගෙන යන්න පුළුවන් උපරිම එයාරෝඩයිනමික් පෙනුමක් තමයි මේකට දීලා තියෙන්නේ. ඉදිරිපස තියෙන ඒ වින්ග්ස් නිසා අධික වේගයෙන් යද්දි බයික් එක පාරේ ඇලිලා තියෙන්න ලොකු සපෝට් එකක් දෙනවා. දැන් බලමු මේකේ ඇතුළාන්තය. මේකේ තියෙන්නේ 997cc dual cylinder V-twin එන්ජිමක්. හැබැයි විශේෂම දේ තමයි මේකට ටර්බෝ චාජර් එකක් එකතු කරලා තියෙනවා. ඒ නිසා මේ පුංචි එන්ජිමෙන් අශ්ව බල 225ක මාරක බලයක් නිපදවනවා වගේම බර කිලෝග්‍රෑම් 175ක් වෙන මේ බයික් එකට පැයට කිලෝමීටර් 300කට වඩා වැඩි වේගයක් ගන්න පුළුවන්. හැබැයි ඉතින් මේක සාමාන්‍ය පාරවල් වල පදින්න බෑ. මේක හදලා තියෙන්නේ ට්‍රැක් ඔන්ලි සහ ලෝකේ ඉන්න බිලියනපති බයික් කලෙක්ටර්ස්ලා වෙනුවෙන්ම විතරයි. මොකද මුළු ලෝකෙටම මේකෙන් හදලා තියෙන්නේ බයික් 88ක් විතරයි. ලංකාවේ මුදලින් නම් මේක කෝටි ගණනක් වෙනවා. ඉතින් ඔයාලා මොකද හිතන්නේ? සල්ලි තිබුණොත් මේ වගේ පිටසක්වල පෙනුමක් තියෙන සුපිරි බයික් එකක් ඔයාලත් ගෙදර සාලෙන් තියාගන්න කැමතිද? කමෙන්ට් එකක් දාන්න.